නැවත පටන්ගතු ජීවිතය. ඔයාගේ ජීවිතය කඩා වැටිලාද? ඔයා එතනින් ගොඩ එන්න දඟලන කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. ස්කිප් නොකර බලන්න මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ආයෙ ජීවිතේ පටන් ගන්න එක ගැන හිතුවද? ඒක ඒ තරමට බය වෙන්න විදියක් නෑ. මොකද හැමෝම අලුතෙන් දෙයක් පටන් ගන්නකොට ගොඩක් බය වෙනවා. මේ කතාව ඔයාට කියලා හිතන්නකෝ. මේ කතාවේ ප්‍රධාන චරිතය සෆ්රිනා. ඇය හිතනවා ජීවිතේ ඉවරයි කියලා. ඇයගේ හැම හීනයම බිඳී ගියා. ව්‍යාපාරය, යාළුවන් මේ හැම දේම ඇයට අහිමි වුණා. නමුත් එක් දවසක් ඇය අවදි වුණා. වෙනදා නැගිටින විදිහට නෙමෙයි. ඇය එදා හරි උද්‍යෝගයෙන් අවදි වුණා. ඇය තීරණය කළා දැන් හැමෝම නැවතුණත් මම නවතින්නේ නෑ කියලා. ඇය උදේ ඉඳලා වැඩ කළා. ව්‍යායාම කළා. ජර්නල් ලිව්වා. ඩිසිප්ලින් හදාගත්තා. දිනින් දින මේ දේවල් ඇගේ ජීවිතේ වුණා. අවුරුද්දක් යද්දී ඇය හඳුනපු කිසි කෙනෙක්ට ඇය හඳුනගන්න බැරි වුණා. ඇය ජීවිතේ නැවත සකසාගෙන වෙන කෙනෙකුගේ ජීවිතය වෙනස් කරගන්න ආදර්ශයක් වුණා. ඉතින් ඔයාගේ ජීවිතය වෙනස් කරගන්න ඔයාටත් පුළුවන්. ඔයා ජීවිතේ ගොඩ දාගන්න. ඔයාටත් පුළුවන් නැවත ආයෙ පටන් ගන්න. හැමදාම අලුත් අවස්ථාවක් තියෙනවා. ඔයා පටන් ගන්න තීරණය කරන්න. අන්න එදාට ඔයාගේ ජීවිතේ හැරෙම් ලක්ෂ්‍යය ඔයා වෙයි.